ආයුබෝවන් HIGHTECH SOLVER channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නවා මම HIGHTECH SOLVER channel එකේ විවිධ contents යටතේ දැනුමට යමක් එකතු කරන්න උත්සාහ ගන්නවා කියලා. ඉතින් අද ගෙනාවෙත් වෙනස්ම nature video එකක්. අපි බලන ගමන්ම කතා කරමු. ඉතින් අපි හැමෝම පාඩම් කරලා වැඩ කරලා මහන්සි වෙලා ඉන්න වෙලාවට සින්දුවක් අහන්න ටීවී බලන්න කැමතියි. නමුත් ගීතයකට සමන් දෙනවට වඩා ටීවී බලන එක ටිකක් හැවහෙසෙන කටයුතු. ඉතින් හැමදාම හවසට මගේ ගෙදර අඹරැල්ල ගහට එන මේ ගිරාරංචුවේ කිචිපිචි අහන්න නම් මම අමතක කරන්නෙම නෑ. දවසේම මහන්සිය කොහේ ගියාද නොදැනෙන තරමටම මේ පරිසරයේ සුන්දරත්වය විඳ ගැනීමට මම පුරුදු වෙලා ඉන්නවා. ඉතින් මට හිතුණා මේ ලස්සන පරිසරය, මේ සුන්දරත්වය ඔබටත් විඳින්න ඉඩ සලසන්න. ඉතින් මේ පරිසරයේ සුන්දරත්වය ඔබත් විඳගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. සෝබාදහමට ආදරය කරන්න අපි පුංචි කාලේ ඉඳලම හුරු වෙන්න ඕන. එයින් අපේ මනස සංසුන් වෙනවා. ශක්තිමත් වෙන්න, දරා ගැනීමේ හැකියාව වැඩි කරන්න විශාල රුකුලක් වෙන බව මට විශ්වාසයි. ඉතින් තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙන්න. යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. channel එකත් subscribe කරලා තියාගන්න. මම Senuth Chanketh.